කොහොමද ඔයාලට මේ වීඩියෝ මම ඔයාලට කතා කරන්නේ කොහොමද ප්‍රයිවසි පොලිසි පේජ් එකක් හදාගන්නේ කියලා ඔයාලගේ වෙබ්සයිට් එකට. අපිට වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඒකට ප්‍රයිවසි පොලිසි පේජ් එකක් ඇඩ් කරන එක වඩාත්ම සුදුසුයි. හැම වෙබ්සයිට් එකකටම වගේ ප්‍රයිවසි පොලිසි පේජ් එකක් තියෙන එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේක ගැන වීඩියෝ කරන්න කියලා අතරම කිහිප දෙනෙක් ඉල්ලීමුත් කරලා තිබ්බා. විශේෂයෙන්ම e-commerce වෙබ්සයිට් එකක් කරනවා නම් ඔයාලට Payhiya වගේ payment gateway එකක් ගන්න වෙනවා online payments ලබා ගන්න. ඒ වගේ වෙලාවකදී ප්‍රයිවසි පොලිසි පේජ් එක තියෙන එක අනිවාර්යයි. ඒක බලලා තමයි යාලා අප්‍රූවල් එක දෙන්නේ. ඉතින් ඒකට අමතරව ඔයාලට delivery and returns page එකකුත් තියෙන්න ඕනේ. ඒ page එක හදන හැටි ගැන මම ඊළඟට වීඩියෝ එකක් අරන් එනවා මේකෙන් පස්සේ. ඉතින් අද බලමු privacy policy page එක හදන විදිය. මුලින්ම අපි privacy policy page එක කියන්නේ මොකක්ද කියන ගැන පොඩ්ඩක් පැහැදිලි කරගෙනම ඉස්සරහට යමු. privacy policy page එකේ දී නමේම තියෙනවා මේකෙන් අපි කරන්නේ අපේ වෙබ්සයිට් එකට එන users ලගේ privacy එක ආරක්ෂා කරනවා කියන සහතිකේ userට ලබා දෙන එක. මම මේක පොඩි උදාහරණකින් ඔයාලට පෙන්නන්නම්. හිතන්න ඔයාගේ වෙබ්සයිට් එකේ e-commerce වෙබ්සයිට් එකක් වමන හරි භාණ්ඩයක් සෙල් කරනවා. ඉතින් ඔයාගේ වෙබ්සයිට් එකට යූසර් කෙනෙක් එනවා නැත්නම් කස්ටමර් කෙනෙක් එනවා ඇවිල්ලා ඔයාගේ වෙබ්සයිට් එකේ මොන හරි අයිටම් එකක් මිලදී ගන්නවා. එතකොට එයා මිලදී අරගද්දී එයාගේ නම, ඊමේල් එක, ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් වගේ ඉන්ෆර්මේෂන් දෙනවා. මොකද එතකොට තමයි ඔයාලට ඕඩර් එක කම්ප්ලීට් කරන්න පුළුවන් වෙන්නේ. ඒ ඕඩර් එක අදාළ පුද්ගලයාට ඩිලිවර් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී අර වගේ වෙබ්සයිට් එකට ආපු යූසර්ගේ තොරතුරු ඔයාට ලැබුණා. ඉතින් මේ තොරතුරු ඔයාට ලැබුණාට මේවා ඇත්තටම ඒ යූසර්ගේ තමයි තොරතුරු. ඒ යූසර් තමයි අයිතිය තියෙන්නේ. ඔයාට මේවා ඔයාට කැමති විදිහට යූස් කරන්න බෑ. අපි තුමාගේ යාළුවෙක් කියලා කියනවා ඔයාගේ වෙබ්සයිට් එකකින් මිලදී ගත්ත අයගේ ඊමේල්ස් ටික මට දෙනවද? එතකොට මටත් පුළුවන් මාකටිං දේවල් වගේ එයාලට යවන්න කියලා. ඉතින් එහෙම ඔයාට කරන්න බෑ. මොකද ඒ තොරතුරු ඔයාට අයිති දේවල් නෙමෙයි. ඒවා අයිති අර කස්ටමර්ට. ඉතින් අපි ප්‍රයිවසි පොලිසි පේජ් එකකින් කරන්නේ අපි කොහොමද කස්ටමර්ගෙන් ලබා ගන්න තොරතුරු යූස් කරන්න කියන එක ගැන අපේ වෙබ්සයිට් එකට එන යූසර්ස්ලා දැනුවත් කරන එක. සරලවම කිව්වොත් එහෙම අපි යූසර්ස්ලාට කියනවා මොනවද අපි කලෙක්ට් කරගන්න data යූසර්ගෙන්, ඇයි අපි ඒවා කලෙක්ට් කරගන්නේ, කොහොමද අපි ඒවා යොදවගන්නේ, මොන වගේ වැඩවලටද අපි ඒවා යොදවගන්නේ, අපි ඒ තොරතුරු ආරක්ෂා කරන්න මොනවද අරන් තියෙන ක්‍රියාමාර්ග, ඒ වගේම යූසර්ට අවශ්‍ය නම් කොහොමද ඒ තොරතුරු වල නිවැරදිභාවය, ඒ තොරතුරු අවශ්‍ය නම් අපි අයින් කරගන්න අවස්ථාව අපි ඒ යූසර්ට දෙන්නේ කොහොමද කියන දේවල් ටික තමයි ප්‍රධාන වශයෙන්ම ප්‍රයිවසි පොලිසි එකක ඇතුළත් වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද ප්‍රයිවසි පොලිසි පේජ් එකක් ගොඩක් ලේසියෙන් හදාගන්න කියලා වගේ වෙබ්සයිට් එකකට දාන්න. මෙන්න මේ e-commerce වෙබ්සයිට් එක උදාහරණයක් හැටියට අරගෙන මම ඔයාලට පෙන්නන්නම් මේ වැඩේ කරගන්න හැටි. අපි බලමු කොහොමද මේ සයිට් එකට ප්‍රයිවසි පොලිසි පේජ් එකක් හදාගන්නේ කියලා. ඒ වගේම තව දෙයක් තමයි මේ විදිහට ප්‍රයිවසි පොලිසිස් හදන එක ඇත්තටම ලීගලි දෙයක්. මොකද ශ්‍රී ලංකාවේ නැති වුණාට සමහර රටවල විශේෂයෙන් යුරෝපයේ වගේ මේවට වෙනම නීතිත් තියෙනවා. GDPR law එක කියලා. මේක හැම වෙබ්සයිට් එකකටම තියෙන්න ඕනේ. ඒ කියන්නේ යුරෝප් එක ගනුදෙනු කරන යුරෝප් වල විසිටර්ස්ලා වගේ වෙබ්සයිට් එකට එනවා නම් ඔයාට අනිවාර්යෙන් ප්‍රයිවසි පොලිසි පේජ් එකක් තියෙන්න ඕනේ. වගේම ඒ පේජ් එක මේන්ටේන් වෙන්න ඕන විදිහක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට බෑ ඔයාට ඕන විදිහට data අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න. ඒකට යාලා ගයිඩ්ලයින් එකක් දීලා තියෙනවා. ඔයාට GDPR කියලා Google එකේ සර්ච් කරොත් වැඩිදුර තොරතුරු ලබා ගන්න පුළුවන්. නමුත් ලංකාවට එච්චරම තද නීති මුකුත් නැහැ. ඔයාට මම මේ පෙන්නන විදිහේ ප්‍රයිවසි පොලිසි පේජ් එකක් ප්‍රශ්නයක් නැතුව යූස් කරන්න පුළුවන්. කොහොම වුණත් මේක ලීගල් දෙයක් නිසා මම ලීගල් එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. ඉතින් මම මේ සාමාන්‍ය එක්සාම්පල් එකක් තමයි දෙන්නේ. ගොඩක් රට ඔයාට මේ වගේ විදිහට මේ වැඩේ කරගන්න පුළුවන්. ඔයාට යුරෝප් වලින් එතකොට USA වලින් වගේ කස්ටමර්ස්ලා ඉන්නවා නම් ඔයාට ඒ ලෝස් වලට මැච් වෙන විදිහේ ප්‍රයිවසි පොලිසි පේජ් එකක් හදාගන්න වෙනවා. විශේෂයෙන්ම යුරෝප් වල තියෙන GDPR එකට අනුකූල නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එක ප්‍රයිවසි පොලිසි එක ලොකු දඩවලට පවා ඒ යුරෝප් වලට සම්බන්ධ වෙබ්සයිට්ස් වලට එයාලා පනවනවා. කොහොමද ලංකාවට බය වෙන්න දෙයක් නැහැ. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ඔයා ලංකාවේ ඉඳලත් ඔයාගේ කස්ටමර්ස්ලා එහෙම ඉන්නේ යුරෝප් වලින් වගේ නම් ඔයාට ඒ GDPR එකට අනුව තමයි හදන්න ඕනේ. නමුත් ඔයාගේ කස්ටමර්ස්ලා ඉන්නේ ලංකාවේ නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් අපි මේ වැඩේ කරන්න යූස් කරනවා ඔන්ලයින් වෙබ්සයිට් එකක්. මොකද මේ වෙබ්සයිට් එකෙන් අපිට ගොඩක්ම ලේසියෙන් අපේ ප්‍රයිවසි පොලිසි එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් අපි මේක අතින් කරන්න ගියොත් එහෙම ටිකක් ලොකු වැඩක්. ඉතින් මේ වගේ ටූල් එකක් අපිට යූස් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් සයිට්ස් තියෙනවා. ගොඩක් ඒවල ෆ්‍රී වර්ෂන් එකේ ඇත්තටම අපිට අවශ්‍ය දේවල් ටික නැහැ. නමුත් මම මේ පෙන්නන වෙබ්සයිට් එක වලට අවශ්‍ය හැමදේම වගේ මෙතනින් ෆ්‍රීම ලබා ගන්න පුළුවන්. හරි අපි බලමු. මම ලින්ක් එකේ description එකේ දාලා තියනම් ඔයාලට ගන්න තියෙන මේ site එකට ඇවිල්ලා දැන් privacy policy page එකක් නෙවනේ. මෙතන start now කියන එක උඩ click කරන්න. terms and condition එක හදන හැටි ගැන මම ඉස්සරහට වීඩියෝ එකක් අරගෙන එන්නම්. start now. හරි මෙතනට වගේ වෙබ්සයිට් එකේ URL එක දෙන්න මේ විදිහට. ඊට පස්සේ වගේ වෙබ්සයිට් එකේ නම දෙන්න
ඔයා ගොඩක් වෙලාවට බිස්නස් එක රෙජිස්ටර් කරලා තියෙන්නේ. නැති වෙන්නත් පුළුවන්. ඔයා අපේ e-commerce website එකක් නම් කරන්න. pay වගේ ගන්නවා නම් ඔයාට business registration එකක් තියෙනවනේ. ඒ ඔයාට ගන්න තියෙන company name එක මෙතනට දෙන්න. next මෙතනින් අහනවා මොකක්ද country එක කියලා. අපි දෙමු ශ්‍රී ලංකා කියලා. next ඊට පස්සේ අහනවා අපි payment accept කරනවද කියලා අපේ website එකේ. ඉතින් අපි දැන් උදාහරණයකට ගන්න e-commerce website එකක්. ඔයා මේක හදද්දී ඔයා payments ගන්න නැත්නම් no කියලා දෙන්න. ඔයාගේ business එකට අදාළ website එකට අදාළව තොරතුරු ලබා දෙන්න. next ඊළඟට අහනවා ඔයා website එකේ ads පෙන්වනවද කියලා. ඉතින් ඔයා AdSense වගේ use කරනවා නම් ඔයාට yes දෙන්න පුළුවන්. මම දෙනවා no කියලා. ඊළඟට අහනවා යන් නීතිමය අවස්ථාවකදී අපේ කස්ටමර්ස්ලාගේ තොරතුරු දෙන්න වුණොත් එහෙම ඒ නීති අංශවලට ඔයා එක ලබා දෙනවද කියලා. ඉතින් මම හිතන්නේ අපිට නොදී ඉන්න බැරි වෙයි. කොහොමද දන්නේ ඒකේ නීතිමය පැත්ත? ඉතින් මම yes කියලා දෙනවා මෙතනට. ආයෙ next දෙනවා. ඊළඟට අහනවා අපේ users ලගෙන් location එක ගැන තොරතුරු ගන්නවද කියලා. මේ ගොඩක්ම දාලා වෙන්නේ ඔයාලා දන්නවා සමහර website වලට ගියාම එයාලා හරියටම අපේ location එක detect කරගන්නවා. ඒ වගේ දෙයකට තමයි මේක අහන්නේ. ඉතින් ඔයාගේ website එකේ ඔයා හැම geo location මොන හරි use කරනවා නම් plugin එකක් හරි මොකක් හරි yes දෙන්න නැත්නම් no දෙන්න පුළුවන්. හරි ඊළඟට කියනවා privacy policy එක වළංගු වෙන්න පටන් ගන්න date එක දෙන්න කියලා. ඉතින් මම අද date එක දෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ email address එක ලබා දෙන්න. මේ email address එකට තමයි මේ කියන්නේ අපේ website එකට එන user කෙනෙක් ඇවිල්ලා මේ privacy policy එක කියවද්දි මොකක් හරි ගැටලුවක් හරි මොන හරි තිබ්බොත් නැත්නම් එයාට ඕන වුණොත් එයාගේ තියෙන තොරතුරු මොනවාද ඒ තොරතුරු එයාට අවශ්‍ය නම් අයින් කරගන්න ඕන ඒ දේවල් වලට සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මේ email address එකෙන්. ඉතින් ඒ users-ලාට ඔයව සම්බන්ධ කරගන්න පුළුවන් වෙන විදිහේ email එකක් මෙතනට ලබා දෙන්න. හරි දැන් ඔයගේ privacy policy එක මේ විදිහට create වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට කරන්න පුළුවන් ලීසිම දේ තමයි මෙතන copy privacy policy to clipboard කියන එකට click කරන්න. එතකොට ඒක copy වෙනවා. ඊට පස්සේ ඔයාගේ website එකේ dashboard එකට ගිහිලා pages all pages වලට එන්න. එතකොට ඔයාලට privacy policy කියලා defaultම page එකක් එනවා WordPress එකේ. ඉතින් මේකත් ඇත්තටම template එකක් තියෙන්නේ. ඔයාලට පේනවා සමහර දේවල් තියෙනවා. නමුත් මේක complete එකක් නෙමෙයි. ඉතින් ඔයාලට ඕන මේක modify කරලා අරගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නමුත් දැන් අපි ළඟ එකක් තියෙන හින්දා මම control A click කරලා ඔක්කොම select කරලා මේ ටික delete කරනවා. ඊට පස්සේ control V නැත්නම් right click කරලා paste දෙන්න. එතකොට අපි මෙතන copy කරගත්ත එක paste වෙනවා. හරි මේක තමයි අපේ privacy policy එක. ඉතින් මම මේ title එක අයින් කරගන්නවා. මොකද අපිට දැනටමත් එකක් තියෙන හින්දා. හරි දැන් අපේ privacy policy page එකක් create කරගෙන තියෙන්නේ. ඉතින් මම ඔයාලට recommend කරන්නේ මේ privacy policy page එක සම්පූර්ණ කියවලා බලන්න. ඔයාගේ website එකත් එක්ක නැත්නම් ඔයාගේ ලබා දෙන services එකත් එක්ක කිසිම ගැටලුවක් වෙන්නේ නැද්ද කියලා. ගොඩක් වෙලාවට කිසිම ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන්. නමුත් සමහර දේවල් පොඩි දේවල් modify කරන්න සිද්ධ වෙයි. ඉතින් මේ කියවලා බලන එක මම හිතනවා ගොඩක් වැදගත්. පොඩි වෙලාවක් අරගෙන. උදාහරණ හැටියට ඔයාලට මුලින් නම් කියවගෙන යන්න පුළුවන් මේකේ තියෙන දේවල්. ඒකට ඔයාලට idea එකකුත් එනවා මොකද්ද privacy policy page එක කියන්නේ කියලා සහ ඒකේ තියෙන මොනවද කියලා. මොකද දැනට ඔයාගේ නැති හරි දෙයක් ඉස්සරහට ඔයා add කරන්න ඉන්නවා වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා වගේ වෙබ්සයිට් එකට ඇඩ් කරන ෆීචර් එකක් Google හෝ Facebook accounts තියෙන අයට කෙලින්ම Facebook එකෙන් හරහා නැත්නම් Google එක හරහා අර එක බටන් එක ක්ලික් කරලා account එකක් හදන්න පුළුවන් වෙන ෆීචර් එක මම හිතන්නේ ඔයාලා දන්නවා. ඒ වගේ දෙයක් ඇඩ් කරනවා නම් එතකොට අන්න අපි ඒ user ගේ Facebook එකේ නම නැත්නම් email එක අරගන්නවා කියලා අපි privacy policy එකට දාන්න ඕනේ. මොකද එතනදී අපි customer ගේ තොරතුරක් තමයි අරගන්නේ. එතකොට ඒක ඒ feature එක දැන්ට වගේ නැහැ. ඔයා ඉස්සරහට ඇඩ් කරන්නේ. එතකොට ඉස්සරහට ඇඩ් කරාම ඔයා ඒ feature එක ඇඩ් කරා කියලා ඔයා මේ privacy policy page එක update කරන්න ඕනේ. ඉතින් නිතරම ඔයා මොන හරි ඇඩ් කරනවා නම් ඒක privacy එකට අදාළද කියලා බලලා ඔයාගේ privacy policy page එක ඇඩ් කරන්න අමතක කරන්න එපා. ඉතින් මම මේ කියන්නේ privacy policy page එක මේ විදිහට maintain කරන එක හොඳයි. ලංකාව ඇතුලේ එච්චරම ලොකු ප්‍රශ්නයක් නැහැ. ඔයා මේ විදිහට කරේ නැරත් ඇත්ත වශයෙන්ම කිව්වොත්. නමුත් හරියට වැඩේ කරන එක ඕකටත් හොඳයි. ඉතින් මම මේක මේ විදිහට කරගෙන යන්න මෙතන එක තරක් වෙනවා personal data කියලා. මෙතනින් කියන්නේ මොනවද අපේ collect කරන data කියලා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන්ම අපි මේ වගේ වෙබ්සයිට් එකකදී directly identify කරගන්න පුළුවන් නැත්නම් පුද්ගලයෙක්ව කෙලින්ම හඳුන ගන්න පුළුවන් තොරතුරු අපි customers ලගෙන් ලබා ගන්නවා. මෙන්න මේ වගේ දේවල් email නම එතකොට phone numbers address වගේ දේවල් මෙතනට මම තව add කරනවා. දැන් මගේ උදාහරණෙදී නම් bank details. හරි මම bank details කියලා add කරා. ඊට පස්සේ මම මෙතන 6 දෙනවා. හරි මම මේක add කරේ අපේ වෙබ්සයිට් එකේ direct bank transfer කියන feature එක තියෙනවා කියලා හිතාගෙන. ඒ කියන්නේ ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් පේ වගේ එකකින් පේ ගන්න පුළුවන්. ඊට අමතරව කස්ටමර්ට ඕන පුළුවන් බැංක් එකට සල්ලි දාන්න. ඉතින් ඒ වගේ වෙලාවකදී සමහරවිට අපේට කස්ටමර්ගේ බැංක් ඩීටේල්ස් හම්බෙන්න පුළුවන්. ඉතින් ඒකයි මම මෙතන ඒකත් දැම්මේ
කෝකටත් හොඳ නිසා. හරි එහෙම යද්දි වට කියවගෙන යන්න පුළුවන් ඒ මෙන්න මෙතන දීලා තියෙන අර ඩිරෙක්ට්ලි නැත්නම් පර්සනලි අයිඩෙන්ටිෆයබල් ඉන්ෆර්මේෂන් වලට අමතරව එහෙම පර්සනලි කෙලින්ම අයිඩෙන්ටිෆයි කරගන්න අමාරු ඩේටාත් කලෙක්ට් කරගන්නවා. සමහරවිට IP ඇඩ්‍රස් එක එතකොට කුකීස් වගේ දේවල් වලින් වෙබ්සයිට් එකෙන් ඉතින් ඒවා ගැනත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්‍රයිවසි පොලිසි එකේ දාලා තියෙනවා. ඉතින් ඒවා අනිවාර්යෙන් අපි දාන්න ඕනේ. ඊළඟට ඒ අපි කස්ටමර්ගෙන් ලබා ගන්න තොරතුරු අපි මොනවටද යූස් කරන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ සර්විසස් ලබා දෙන්න. ඒ කියන්නේ අපි දැන් ප්‍රොඩක්ට් එකක් ආපුවම ඒක පැක් කරලා ඩිලිවරි කරන්න ඕනේ. එතකොට ඩිලිවරි කරද්දී එහෙම අපිට යූස් කරන්න වෙනවා එයාගේ ඇඩ්‍රස් එක. ඉතින් ඒ තොරතුරු තමයි තියෙන්නේ. ඔයාලට වැඩි දුර කියවලා බලන්න පුළුවන්. ඊළඟට මෙතනින් අපිට කියන්න පුළුවන් අපි කොච්චර කල් එයාලගේ තොරතුරු නැත්නම් කස්ටමර්ස්ලාගේ තොරතුරු තියාගන්නවද කියලා. ඔයාලා වැඩි දවසක් තියාගන්න නැත්නම් අපි හිතමු ඔයාලා මාසයක් මාස 3ක් තියාගන්න කියලා. එහෙමනම් ඔයාලට ඒක මෙතන මේ තියෙන එක එඩිට් කරලා වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට transfer of data කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකෙන් ඔයාගේ තොරතුරු මොන හරි transfer වෙනවා නම් පරිගණක අතර නැත්නම් රටවල් අතර මේ වගේ තොරතුරු මෙතන දාලා තියෙනවා. ඉතින් මේ වගේ නැත්නම් ඔයාලට ලොකු දුරට පරිවෙන්න දෙයක් නැහැ. නමුත් ඔයාලා මේක පොඩක් කියවලා බලන එකෙන් ඔයාලට අයිඩියා එකක් අරගන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට ඇවිල්ලා තව එක තැනක් තියෙනවා ඔයාලට එඩිට් කරන්න කියන්න. මෙන්න මෙතන ඔයාලට පේනවා GDPR. මේ තියෙන්නේ GDPR එකට අදාළව ඔයාගේ privacy policy එකේ ඇතුළත් වෙන්න ඕන දේවල්. ඉතින් ඔයාගේ කවුරුත් නැත්නම් ඒ කියන්නේ ඔයාලගේ වෙබ්සයිට් එකට යුරෝප් වලින් එන්නේ නැත්නම් කවුරුත් මේක තියන්න අවශ්‍ය නැහැ. ඒ වගේම තියෙනවා කැලිෆෝනියාවට අදාළ ඇක්ට් එකකුත් ලෝ එකකට අදාළ දෙයක්. ඊළඟට කැලිෆෝනියාවකට අදාළ තව ලෝ එකක් තියෙනවා. ඉතින් මේ දේවල් ඇත්තටම ඔයාගේ ප්‍රයිවසි පොලිසි එකෙන් නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ කවුරුත් ඒ රටවල් වලින් නැත්නම් විශේෂයෙන්ම කස්ටමර්ස්ලා. ඉතින් මම කරන්නේ ඒ ටික අයින් කරලා දානවා. මොකද මගේ එක්සැම්පල් එකේදී මම හිතන්නේ ඒ රටවල් වලින් මගේ වෙබ්සයිට් එකට කවුරුත් එන්නේ නැහැ කියලා. හරි. ඊට පස්සේ මම මේ නම්බර්ස් ටික වෙනස් කරන මැච් වෙන්න 9 පස්සේ 10 11 විදිහට. හරි මම මේ විදිහට චේන්ජ් කරගෙන ආවා. ඉතින් ඔයාලට දැන් ඇනලිටික්ස් කියලා එහෙම තියෙනවා. මම මෙතනින් දානවා such as Google Analytics කියලා. ඔය Google Analytics වගේ use කරනවා නම් ඒක මෙන්ෂන් කරන එකත් හොඳයි. හරි. ඒ වගේම ඔයාලට පුළුවන් Google Analytics ලගේ privacy policy page එකේ link එකකුත් මෙතනට ඕනනම් දාන්න කස්ටමර්ස්ලාට අවශ්‍ය නම් ඒක check කරලා බලන්න පුළුවන් වැඩි දුරට තොරතුරු දැනගන්න කියලා. ඊළඟට ඔයාලට පේනවා payments වගේ දේවල් තියෙනවා. ඉතින් ඔයාලට මෙතනට පුළුවන් pay here කියලා. දැන් අපි හිතමු use කරන්නේ pay here කියලා. මේ විදිහට pay here කියලා දාලා pay here ලගේ privacy policy page එකේ link එකක් මෙතනට දාන්න පුළුවන්. ඒ වගේ දේවල් කරන එකත් ගොඩක් හොඳයි. හරි මෙතන තව ඔප්ෂන් එකක් තියෙනවා අපි මේක හැදුවේ policy make.io කියන වෙබ්සයිට් එකකින්නේ. ඉතින් ඒකට දාලා ටෙක්ස්ට් එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඕන අයින් කරන්න. එතකොට යාලගේ මේක නේ අර බ්‍රෑන්ඩින් එකක් වගේ නැත්නම් ඇඩ් එකක් වගේ ඒක අයින් කරනවා. මම සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් කරොත් ඉතින් ඔයාලට පුළුවන් ඒක අයින් කරන්න. මොකද යාලගේ දෙයක් මේ අපේ privacy policy page එකේ තියෙන එක එච්චරම ප්‍රොෆෙෂනල් නැති නිසා. ඊළඟට children's ලාට අදාළ එකක් තියෙනවා. ඒ කියන්නේ අපි අවුරුදු 18ට 15ට එක ගනුදෙනු කරන්නේ නැහැ කියලා. ඒ වගේ දෙයක් දාලා තියෙන එකත් හොඳයි. හරි ඉතින් මේක තමයි privacy policy page එක. අවසානට ඔයාලට පෙන්වනවා අපි add කරපු email එක මෙතන දාලා තියෙනවා. ඒ වගේම මේ privacy policy එක create කරලා තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එක හරහා කියලාත් මෙතන දාලා තියෙනවා. ඉතින් මම ඒකත් delete කරලා දානවා. ඒකත් අවශ්‍ය නැහැ. හරි ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි ඔයාලට කරන්න වෙන්නේ privacy policy එකක් ඔයා create කරද්දී. මම මේක publish කරලා මෙන්න මේ විදිහට view කරනවා. ඔයාලට පේනවා අපේ privacy policy page එක. ඉතින් ඔයා මොකක් හරි වෙනස්කමක් කරොත් මේකට ඔයා එතනදී effective date එක කොහොමද මෙතන තියෙනවා. මේක නම් නැතත් කමක් නැහැ. last updated කියලා වගේ ඔයාලට උනන් date එක දාන්න පුළුවන් මෙතන effective date එක වෙනුවට. මොකද ඔයාලට වෙනස්කමක් කරාම ඒ date එක ඔයා දැම්මොත් එහෙම last updated date එක customers ලටත් ඒකට idea එකක් තියෙනවා. නිතර මේ page එක update කරනවා කියලා. හරි තවත් වැදගත් දෙයක් තියෙනවා ඔයාලට කරන්න. ඒ තමයි මේ privacy policy page එකට link එකක් ඔයාගේ website එකේ clearly display කරන්න ඕනේ customers ලාට නැත්නම් website එකට එන users ලාට. customers ලා වෙන්නේ user කෙනෙක් වෙලානේ. users ලාට පැහැදිලිව බලා ගන්න පුළුවන් වෙන විදිහට. ගොඩක් වෙලාවට footer එකේ අපි add කරමු. මම customize එකට එනවා. මම example එක විදිහට මෙතනට add කරලා පෙන්නන්න. ඊට පස්සේ අපි යමු footer එකට. හරි අපිට පුළුවන් මෙන්න මේ footer navigation එකට මේක add කරන්න. අපි add කරමු අලුත් menu එකක් footer එකට. හරි next add items privacy policy එක add කරනවා මම block එක FAQ contact ඒ ටික ඇති example එකක් විදිහට නිසා දැන් ඔයාලට බලන්න පුළුවන් privacy policy page එක මෙතන පැහැදිලිව තියෙනවා. ඉතින් ඒක ගොඩක් වැදගත් දෙයක්. mobile view එකෙත් නැත්තම් පෙන්වන්නේ mobile view එකෙත් ගිහිල්ලා බලන්න. මම mobile view එකටත් add කරලා තියෙනවාද කියලා privacy policy page එක.
හරි ඉතින් මේක තමයි ප්‍රයිවසි පොලිසි පේජ් එක WordPress එකේ නැත්නම් WooCommerce එකේ ඩිෆෝල්ට්ම ඕඩ් එකක් දාන්න ඇතිත් මෙතනත් කියනවා ප්‍රයිවසි පොලිසි පේජ් එක කියවලා බලන්න කියලා පර්සනල් ඩේටා කොහොමද යූස් වෙන්නේ කියන එක ගැන අයිඩියා එකක් ලබා ගන්න. ඒක ක්ලික් කරාම ඔයගේ ප්‍රයිවසි පොලිසි පේජ් එකට ඔයාව අරගෙන එනවා. මම හිතනවා ප්‍රයිවසි පොලිසි පේජ් එක හදන ගැන ඔයාලට මොනවා හරි ගැටලු තිබ්බනම් මේ වීඩියෝ එකට උදව් වෙන්නේ නැති කියලා. ඒ වගේම ඔයාලට ගැටලු තියෙන්නත් පුළුවන් අපි මේ කතා කරපු දේවල් ගැන. එහෙම වුණොත් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි ඒව ගැන කතා කරමු. ඒ වගේම මම අර මුලින් කිව්වා වගේ පේජ් වගේ එකක් ගන්නවා නම් ඔයාලට තව අවශ්‍ය වෙන දෙයක් තමයි delivery and returns වගේ page එකක්. ඉතින් ඒ page එක හදන හැටි ගැන මම ඊළඟට වීඩියෝ එකක් අරගෙන එනවා. ඒක මග හරගන්න තෝ ඉක්මනට දැනගන්න පහලින් notifications on කරගන්න WPSinhala YouTube channel එකේ. ඒ වගේ මේ වීඩියෝ එකකින් ඔයාලට උදව්වක් වුණා නම් channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ හම්බෙමු. ගිහිල්ලා එන්න හැමෝටම හැමදාම වගේ ජය වේවා.